රිටිගල දැඩි රක්ෂිතය ලංකාවේ ඉතිහාසයේ හංගනවාද? රිටිගල ගැන අපි කරපු මුල් වීඩියෝ එකේ කමෙන්ට්ස් අතරේ එහෙම අදහසක් තිබුණා. ඒ වගේම රිටිගල රක්ෂිතය හැංගිලා තියෙන තරමට හොඳයි කියලා අදහසකුත් තිබුණා. ඉතින් ඔය අදහස් දෙක වගේම තවත් ඒ කමෙන්ට්ස් අතරේ තිබුණු අදහස් ගණනාවක් අපි මේ වීඩියෝ එකෙන් විමසලා බලමු. මේ රිටිගල ගැන අපේ Q&A කතිකාවේ දෙවෙනි කොටස. ඕනම පරිසරයක බැලු බැලමට පේන සුන්දරත්වයෙන් එහා විඳින්න තව ගොඩක් දේවල් තියෙනවා. නිහඬ පරිසරයක් වුණත් කතා කරනවා කියන්නේ ඒකයි. අන්න ඒ කතාව විඳගන්න ඕනි කරන දැනුම, හැකියාවන්, ආකල්ප දියුණු කිරීමයි අපේ අරමුණ. එන්න. රිටිගල කියන්නේ සොබා දහම, ඉතිහාසය, පුරාවිද්‍යාව වගේ විවිධ අංශ වලින් හරිම වටිනා තැනක් බව අපි අපේ මුල් වීඩියෝ එකේ කිව්වනේ. ඉතින් හේව් වටිනා රිටිගල දැඩි රක්ෂිතය සාමාන්‍ය සංචාරයකට යන්න බැරි තැනක් නිසා යන්න බැරි තැන් පෙන්වීම කියන අදහසින් අපිව අගය කරපු අපිට ස්තුති කරපු අය ගොඩක් හිටියා. ඇත්තටම අපි වීඩියෝ එක කරන්න එක ප්‍රධාන හේතුවක් උනේත් ඒක තමයි. සාමාන්‍ය සංචාරයකට මෙතෙන්ට යන්න බැරි නිසා අපිට යන්න අවස්ථාව ලැබුණු වෙලාවේ දැකපු දේවල් පෙන්නලා මෙන්න මේවා තමයි ඇතුලේ තියෙන්නේ කියලා කියන එක වටිනවා කියලා තමයි අපි හිතුවේ. දැන් මේ දැඩි ස්වභාව රක්ෂිත කියන එක අර ජාතික වනෝද්‍යාන හරි අභය භූමි හරි වගේ නැත්නම් වන රක්ෂිත වගේ හුරු පුරුදු නමකුත් නෙවෙයිනේ. ඉතින් ඒක නිසා පොඩි පැටලිල්ලකුත් තියෙනවා. දැන් මෙන්න මේ ප්‍රශ්නේ අරන් බලන්නකෝ. එයා අහනවා මේ සිංහරාජ නකල්ස් එහෙමත් දැඩි රක්ෂිත නේද කියලා. එතන පොඩි පැටලිල්ලක් තියෙනවා. මේ දෙක දැඩි රක්ෂිත නෙවෙයි. දැන් මේ වීඩියෝ එකෙන් ඒ ගැන යම් අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා අපි හිතනවා. ඒ වගේම තව ගොඩ දෙනෙක් කියලා තිබුණු අදහසක් තමයි මේ රිටිගල දැඩි රක්ෂිතය කියන එක. කියන්නේ දැඩි ස්වභාව රක්ෂිතයනේ මේක. මේක මේ අපේ ඉතිහාසයේ හංගන්න කරපු වැඩක් කියලා. ඔයාට එහෙම හිතන්න අයිතියක් තියෙනවා. නමුත් පොඩ්ඩක් මෙන්න මේ කරුණු එක්කත් හිතලා බලනවා නම් හොඳයි. දැන් දැඩි ස්වභාව රක්ෂිතයක් විදිහට රිටිගල කන්දේ කොටසක් වෙන් කරලා තියෙන්නේ ඒක අතිශය සුවිශේෂී පරිසරයක් හින්දානේ. එතකොට ඊට අමතරව දැන් මේ ලංකාවේ මේ වගේ සබාදහම පැත්තෙන් ගත්තාම වෙන් කරපු රක්ෂිත ප්‍රදේශ 600කට වැඩිය තියෙනවා. හැබැයි දැඩි රක්ෂිත තියෙන්නේ 3යි. එතකොට සාමාන්‍ය සංචාරයකට යන්න බැරි මේ දැඩි රක්ෂිත 3ට විතරයිනේ. ලංකාව වගේ දීර්ඝ ඉතිහාසයක් තියෙන රටක හැම තැනම ඉතිහාසයට සාක්ෂි හොයාගන්න පුළුවන් රටක ඉතිහාසය හංගන්න අර දැඩි රක්ෂිත 3 විතරක් සාමාන්‍ය සංචාරයට තහනම් කරලා බෑ කියලා තමයි මට නම් හිතෙන්නේ. ඒක එකක්. අනිත් පැත්තෙන් මේ රක්ෂිතවල හරි එයින් පිට හරි කොහේ හරි තියෙන ඉතිහාස ගවේෂණය කරන්න යන්නේ පර්යේෂකයෝනේ. එතකොට පර්යේෂණ සඳහා දැඩි රක්ෂිත වලට යන්න තහනම් කළා නැහැ. පර්යේෂණ සඳහා අවසර ගන්න පුළුවන්. ඒ කියන්නේ දැඩි රක්ෂිතයක් පිහිටෙව්වයි කියලා ඉතිහාසය හංගන්න බෑ කියන එකයි. දැන් ඕකට හොඳ උදාහරණයකුත් තියෙනවා. දැන් ලංකාවේ මිනිස් ඉතිහාසයේ අඩුම තරමේ අවුරුදු 1,25,000ක් එහාට යනවා කියන එක අද අපි කියනවනේ. එතකොට ඒ කියන්න සාක්ෂි හම්බ වෙච්ච අවුරුදු 1,25,000ක් විතර පරණයි කියලා කියන ගල්මෙවලම් හම්බ වුණේ යාල දැඩි රක්ෂිතයේ තැනකින්. එතකොට ඒකෙනුත් පේනවා දැඩි රක්ෂිතයක් කියලා කියන්නේ ඉතිහාසයක් හංගන්න පුළුවන් කමක් තියෙන තැනක් නෙවෙයි කියලා. තර්කානුකූලව හිතුවහම මට පේන්නේ නම් එහෙමයි. අපි මේ කෙටියෙන් දැඩි රක්ෂිත කියන්නේ දැඩි ස්වභාව රක්ෂිත කියන එකනේ. සබාදහම සඳහා වෙන් කරපු ඒවා. ඒ වගේම සබාදහම පැත්තෙන් ගත්තාම ඒවා අර පැරණි නටබුන් වගේම පූජනීය තැන්. එතකොට ඒවයින් ආරක්ෂා කරන මේ අතිශය සුවිශේෂී පරිසරයන් ගැන වැරදි අදහසක් තරහක් වගේ දෙයක් සමාජගත වීම හොඳ දෙයක් නෙවෙයි. ඊළඟට තව කමෙන්ට්ස් තිබුණා මෙහෙම. අපිට යන්න බෑනේ. නැත්තම් අවසර නැතුව යන්න බැරිද වගේ ඒවා. සාමාන්‍ය සංචාරය සඳහා රිටිගල දැඩි රක්ෂිතය ඇතුළට යන්න බෑ කියන එක ඇත්ත තමයි. ඒකින්ද කනගාටුවකුත් ඇති වෙන්න පුළුවන් තමයි. හැබැයි ඒකේ තව පැතිත් තියෙනවා. දැන් එකක් තමයි රිටිගලදී නම් දැඩි රක්ෂිතයට පල්ලෙහා කොටසේ තියෙන්නේ පුරාවිද්‍යා රක්ෂිතයනේ. එතකොට පුරාවිද්‍යා රක්ෂිතයට ටිකට් එකක් අරගෙන යන්න පුළුවන්. වෙන විශේෂ අවසරයක් ඕනේ නැහැ. එතකොට සාමාන්‍ය සංචාරකයෙකුට රිටිගල සබාදහම කියන එක විඳින්න ඒ ටිකත් හොඳටම ඇති. අනිත් අතට දැන් සාමාන්‍ය සංචාරයට අවසර තියෙන රක්ෂිත ප්‍රදේශනේ ගොඩක් තියෙන්නේ. අපි ජාතික වනෝද්‍යානයක් ගන්න. ඒවට අපිට යන්න පුළුවන්නේ. අපි යනවනේ. හැබැයි ඒ ගියාම ඒවයේ හැම තැනක්ම අපි බලනවද? එහෙම බලන්නේ නැහනේ. දැන් උදාහරණයකට මේක ගන්නකො. වස්ගමුව ජාතික වනෝද්‍යානය. ටිකට් එකක් අරගෙන යන්න පුළුවන් වෙන විශේෂ අවසරයක් ඕනේ නැහනේ. එතකොට වස්ගමුව වනෝද්‍යානයට යන සංචාරකයෝ අතරින් කීයෙන් කී දෙනෙක් යනවද අර
වනෝද්‍යානයේ ඈත කෙළවරක තියෙන සද්ධාතිස්ස රජ සමයට අයත් ඒ කියන්නේ දුටුගැමුණු රජුරුවන්ගේ මල්ලි. එයා කරවපු මාළගමුව වැව කියන සෑහෙන විශාල වැවේ නටබුන් බලන්න. මට හොඳටම ෂුවර් බොහොම සුළු පිරිසයි ගිහින් තියෙන්නේ කියලා. ඒක බලන්න වටින තැන. ඔයාට උනන්දුවක් තියෙනවා නම් අපේ වස්ගමුව වීඩියෝ එකේ ඒ ගැන විස්තර ටිකක් පෙන්නනවා. බලන්න. ඉතින් මං කියන්නේ මේකයි. ඉතිහාසය, පුරාවිද්‍යාව, සෝබාදහම වගේ මොන පැත්තෙන් ගත්තත් අපිට යන්න පුළුවන් තැන්වල අපි නොදැකපු දේවල් තව ගොඩක් තියෙනවා. ඒ වගේම තව මෙහෙම කමෙන්ට්ස්ුත් තිබුණා. මේව හැංගිලා තියෙන තරමට ආරක්ෂිතයි කියන එක. ඒ ගැන සෑහෙන දුරට එකඟ වෙන්න පුළුවන්. මොකද ගොඩාක් සංචාරකයෝ යන්න ගත්තාම ඒ පරිසරයට හානියක් සිද්ධ වෙනවනේ. හානියක් සිද්ධ නොවි සංචාරයක් කරන්න බෑනේ. එතකොට සංචාරකයෝ වැඩි වෙන තරමට හානිය වැඩි වෙනවා. එතකොට ඒ නිසා තමයි මේ හැංගිලා තියෙන තරමට ආරක්ෂිතයි කියන අදහස ඇති වෙන්නේ. හැබැයි ඒකේ තව පැත්තකුත් තියෙනවා. දැන් හැංගිලා තිබුණාම හොඳටම පරිස්සම් සහගතව ඒක තියාගත්තේ නැත්තම් හානි වෙන්න තියෙන chance එකත් වැඩි. එහෙම වෙච්ච තැනුත් තියෙනවා. වැඩි සංචාරකයෝ යන්නේ නැති නිසා වෙන මොනවා හරි අවක්‍රියා කරන්න පුළුවන් අයට ඒක කරන්න හොඳ අවස්ථාවක් තියෙනවා. මොකද මිනිස්සු දකින්නේ නැහැනේ, කවුරුවත් දකින්නේ නැහැ, රිපෝට් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔය දෙපැත්තම තියෙනවා. මේක හරි කම්බියේ යනවා වගේ වැඩක් ඇත්තට මේ රක්ෂිත ප්‍රදේශ පරිස්සම් කරනවා කියන එක. ඊළඟට රිටිගල ගියාම අපිට දකින්න විඳින්න හම්බ වෙන ප්‍රධානම දේ මේ පැරණි නටබුන්නේ. එතකොට ඒකෙන් විස්මයටපත් වුණු අපේ මුතුන් මිත්ත නේද මේවා කළේ? මොකද්ද මේ තාක්ෂණය කියලා වගේ මේක දිහා බලපු ගොඩක් කමෙන්ට්ස් තිබුණා. ඒ කමෙන්ට්ස් හැම එකේම පොදු තේමාව වුණේ කවුද මේ ඉදිකිරීම කළේ කියන එක. දැන් රිටිගල පුරාවිද්‍යාරක්ෂිතයේ සහ දැඩි රක්ෂිතයේ යම් කොටසක අපිට පේන්න තියෙන මේ ආරාමික ගොඩනැගිලි පුරාවිද්‍යාත්මකව විස්තර කරලා තියෙන්නේ අනුරාධපුර යුගයේ 9 වෙනි සේවසේ, ඒ කියන්නේ පළවෙනි සේන රජුරුවන්ගේ කරවීමක් කියලා. එහෙම තමයි මේක ශාස්ත්‍රීයව විස්තර කරලා තියෙන්නේ. ඊට වෙනස් ජනප්‍රිය අදහස් සමාජයේ තියෙන්න පුළුවන්. ඒ කොහොම වුණත් රිටිගල සම්පූර්ණ ඉතිහාසය ගත්තාම මේ 9 වෙනි සියවසට අයත් නටබුන් වලට එහා නටබුන් තියෙන්න බැරි කමක් නැහැ. දැන් ජනප්‍රවාදයේ විදිහට ගත්තොත් රිටිගල පණ්ඩුකාභය කතාවටත් සම්බන්ධයිනේ. ඒ වගේම ඊටත් එහා, ඒ කියන්නේ විජය කුමාරයා ලංකාවට ආපු කාලයටත් වඩා පරණ කාලයකට අයිති නටබුනුත් තියෙන්න බැරි කමක් නැහැ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් රිටිගල ඉඳලා කෙලින් දුර බැලුවොත් සීගිරියට තියෙන්නේ කිලෝමීටර් 11ක් විතරනේ. එතකොට සීගිරිය අවට උදාහරණයකට ඉබ්බන් කටුව වගේ ගත්තොත් ප්‍රාග් ඓතිහාසික සොහොන් බිමක් තියෙනවනේ. ඒ සොහොන් බිමේ පාදගෙන තියෙන ප්‍රමාණය විතරක් ගත්තත් ඒක මහා යෝධ සොහොන් බිමක්. එතකොට ඒ තරම් විශාල සොහොන් බිමක් තියෙන්න නම් ගොඩාක් ලොකු ජනාවාසයක් තියෙන්න ඕනි. එහෙම නැත්නම් හුඟා කාලයක් තිස්සේ මිනිස්සු ඒ ජනාවාසය පාවිච්චි කරලා තියෙන්න ඕනි. එතකොට මේ කිලෝමීටර් 11ක දුරක් තියෙන රිටිගලයි සීගිරියයි අතර දුරේ ඔය ප්‍රාග් ඓතිහාසික මිනිස්සු හිටියයි කියලා, රිටිගල ප්‍රාග් ඓතිහාසික මිනිස්සු හිටියයි කියලා හිතන්න සාධාරණ හේතු තියෙනවා. ඒගොල්ලන්ගේ නටබුන් අනාගත කාලයේ දවසක හම්බ වෙන්න බැරි කමක් නැහැ රිටිගලෙනුත්. ලංකාවේ හුඟක් තැන්වල එහෙම හම්බෙලක් තියෙනවා. ඒ නිසා රිටිගල ඒ පැත්තෙනුත් සැඟවුණු ඉතිහාසයක් තියෙන්න බැරි කමක් නැහැ. ඉතින් ඔය වගේ ඉතිහාසය පුරාවිද්‍යාව පැත්තෙන් විතරක් නෙමෙයි, සෝබාදහම හරි වෙනත් මොනවා හරි පැතිවලින් වුණත් රහස් දේවල් තාමත් රිටිගල හැංගිලා තියෙන්න බැරි කමක් නැහැ. මෙතනදී තව සඳහන් කරන්න ඕන දෙයක් තමයි මේ රිටිගල දකින්න හම්බ වෙන ගල් වැඩ තාක්ෂණය මොකක්ද කියන එක. ඒ ගැන කමෙන්ට්ස් උත් තිබුණා. ලංකාවේ මේ ගල් වැඩ තාක්ෂණය ගැන පරිශන කෙරලා තියෙනවද නැත්නම් එහෙම පරිශන කෙරලා නෑ නේද වගේ එකක් තමයි එක කමෙන්ට් එකක තිබුණේ. ඒ ගැන පරිශන මොන තරමට කෙරලා තියෙනවද කියන එක ගැන කියන්න මම හරියටම දන්නේ නෑ. නමුත් මෙහෙම දෙයක් තියෙනවා. අනුරාධපුර අවට ප්‍රදේශයේ පැරණි ගල් වැඩ තාක්ෂණය ගැන කෙරිච්ච ආචාර්ය උපාධි පරිශ්‍රණයක් තියෙනවා. ආචාර්ය උපාධි පරිශ්‍රණයක් කියන්නේ බොහොම බැරෑරුම් දීර්ඝකාලීන ලොකු පරිශ්‍රණ කාර්යයක්. එහෙම ඔය කියන මාතෘකාව ගැන ආචාර්ය උපාධි පරිශ්‍රණයක් තියෙනවා කියලා කියන්නේ පැරණි ගල් වැඩ තාක්ෂණය ගැන අපි සෑහෙන ප්‍රමාණයක් දන්නවා කියන එක කියන්න පුළුවන්කම තියෙනවා. තව ඉදිරියටත් රිටිගල ගැන විවිධ ක්ෂේත්‍රවල පරිශ්‍රණ සිද්ධ වෙයි. අලුත් දේවල් හොයාගනි. එතකොට රිටිගල ගැන අද සැඟවිලා තියෙන රහස් එළියට එයි. ඒ මුළු ලෝකයටම එළියට එන රහස්. හැබැයි දැනට මුළු ලෝකයම දන්න අපි දන්නේ නැති රහස් තියෙනවනේ. අර මම කලින් කිව්වා වගේ අපි මේ පුරාවිද්‍යා නටබුන් දිහා බලන විදිහ කියන එක ඉගෙනගෙන ගියොත්, ඒ ගැන යම් අවබෝධයක් ඇතුව ගියොත්, සෝබාදහම දිහා බලන විදිහ කියන එක ගැන ඉගෙනගෙන ගියොත්
අද අපි දකින්නේ නැති සමහර විස්තර දකි. මම තෙන්දිත් පොඩි උදාහරණයක් කියන්නම්. මම අර කලින් කිව්වනේ සමාධි පිළිමය ගැන දෙයක් ඉගෙන ගත්තා මේ විදිහට බලන්න පුළුවන් කියලා. ඊට පස්සේ කාලෙදී හදාරපු සමහර දේවල් නිසා අර එදා සමාධි පිළිමය දැක්කටත් වඩා වෙනස් දේවල් වඩා අලුත් විදිහකට අද සමාධි පිළිමය මම දකිනවා. ඒ වගේ ඒ හැකියාවන් සහ අවබෝධය දියුණු කරගත්තොත් මේ අපි ඉස්සරහම පුදුම රහස් ගොඩක් තියෙනවා. ඒවා අපිට පේන්න පටන් ගන්නවා. සංචාරකයෙක් විදිහට රිටිගල යනකොට නැත්තම් වෙනත් ඕනිම පරිසරයකට යනකොට අද අපි දකින විඳින දේවල් වලට වඩා දේවල් ටිකක් මේ අපේ ඇස් ඉදිරිපිටම අපිට නොපෙනී සැඟවිලා තියෙනවා කියන එක අමතක කරන්න එපා. ඒ රහස් ටික අල්ලගන්න විඳින්න පුළුවන් වෙන විදිහට දැනුමයි හැකියාවයි වැඩි දියුණු කරගන්න. ඒකට උදව්වට අපිත් ඉන්නවා. ඉතින් මේ වීඩියෝ එකේ වැදගත්කමක් ඔයා දැක්කනම් ඒ ගැන කමෙන්ට්ස් වලින් අපිට කියන්න. ලයික් එකක් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බ වෙමු.